ආයුබෝවන් හැම දෙනාටම. ඉතින් අපි අදත් දවස් කීපයකට පස්සේ ට්‍රැවල් කරන ඔයා වෙනුවෙන්ම ලස්සන තැනක විස්තරයක් කියන්න තමයි මේ සූදානම. මේ වගේ ලස්සන තැන් ගැන විස්තර කියන අපේ channel එක ඔයාලට මගහැරෙන්න පුළුවන් නිසා මේ සැරේම subscribe button එක ඔබන්නත් අමතක කරන්න එපා. අපේ channel එකේ ගොඩක් විස්තර අරන් ආපු නුවරඑළිය ගිහිල්ලා නවතින්න පුළුවන් තැන් අතර සුවිශේෂීම තැනක් ගැන තමයි අද විස්තරය ඇතුළත් වෙන්නේ. හැබැයි මේ විස්තරේ පැහැදිලිව හරියට දැනගන්න වීඩියෝ එක ස්කිප් නොකර අවසාන වෙනකම්ම බලන්න. අද අපේ මේ විශේෂ නවාතැන තමයි කොසි කැබින්ස් නුවරඑළිය. මේකේ තියෙන්නේ නුවරඑළිය පල්ලිය පාරේ. ගොඩක් හොටෙල් වල වගේම මේ හොටෙල් එකේ ලොකේෂන් එකත් Google Map එකෙන් ඔයාට බොහොම පහසුවෙන් හොයාගන්න පුළුවන්. වැඩේ පටන් ගත්ත ගමන් මුලින්ම කියන්න තියෙන දේ තමයි මේ හොටෙල් එකේ තියෙන සුන්දර වටපිටාව. ඇත්තටම මේක පිහිටලා තියෙන්නේ නුවරඑළියේ තියෙන සුන්දර වගා බිමක් මැද්දේ. අනෙක් විශේෂත්වය තමයි මෙයාලා හොටෙල් එකේ කෑම හදන්න සම්පූර්ණයෙන්ම වගේ පාවිච්චි කරන්නේ මේ ගාඩන් එකෙන්ම නෙලාගත්ත එළවලු පළතුරුම තමයි. ඒක නිසා මෙතැන් නවතින ඔයාලට අලුත්ම එළවලු පළතුරු වලින් කරපු ආහාර ලබා ගන්නත් අවස්ථාව තියෙනවා. ඩබල් රූම් ඒ වගේම ට්‍රිපල් රූම් කියන ප්‍රධාන කැටගරි දෙකක් යටතේ ඔයාට මෙතනින් රූම්ස් වෙන් කරගන්න පුළුවන්. ඒ වගේම මේ රූම්ස් වලට විශාල ජනේල පාවිච්චි කරලා තියෙන නිසා ඒවැ කර්ටන්ස් ඇරියට පස්සේ වටේටම ලස්සන විව් එකක් ඔයාට ඔයාගේ රූම් එකේ ඉඳලම බලා ගන්නත් පුළුවන්. තැනක නවතින්න ගියාම පිරිසිදුකම අංක එකටම එනවනේ. මේ තියෙන්නේ මෙතන තියෙන හොට් වෝටර් සහිත බාත් රූම් සෙට් එක. මෙතන ඉඳන් නුවරඑළිය ටවුන් එකටම තියෙන්නේ කිලෝමීටර් 2.8ක් වගේ දුරක් නිසා වාහනයකින් එන කෙනෙකුට විනාඩි 7ක් වගේ පොඩි කාලයකින් මෙතන ඉඳන් නුවරඑළිය ටවුන් එකට යන්න පුළුවන්. ඉතින් නුවරඑළිය ටවුන් එකට ගියාට පස්සේ එතන ඉඳන් හග්ගල, අඹේවෙල ආදී තැන් වලට කොහොමඩත් ළඟයිනේ. රූම් එකේ ඉඳගෙන කෑම කන්න අකමැති කට්ටියට මෙයාලගේ වෙනම රෙස්ටොරන්ට් ඒරියා එකක් තියෙනවා. ඒක නිසා මේ රෙස්ටොරන්ට් එකේ ඉඳන් වුණත් ඔයාට කෑම කන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ හිතේ හැටියට දේශීය විදේශීය ආහාර වර්ග වගේම බයිට්ස් වර්ග ඕන එකක් මෙයාලගේ තියෙන මෙනු එකෙන් සිලෙක්ට් කරගන්න පුළුවන්. එහෙමනම් මේ ඔක්කොම පහසුකමුත් එක්ක මෙයාලගේ රූම් චාර්ජස් තමයි දැන් මම ඔයාලට මේ කියන්න යන්නේ. මෙයාලගේ ඩබල් රූම් එකක් රුපියල් 6500කට වෙන් කරගන්න පුළුවන්. ඒ වගේම ට්‍රිපල් රූම් එකක් රුපියල් 8500ක් වෙනවා. ඉතින් මේ රූම් චාර්ජස් අනුව ඔයත් එක්ක එන පිරිසට රූම්ස් බුක් කරගන්න පුළුවන් වගේම කට්ටිය වැඩියෙන් ඉන්නවා නම් මෙතනින් ඩිස්කවුන්ට් ප්‍රයිස් එකක් මෙයාලත් එක්ක නෙගෝෂියේට් කරලා ඔයාලට ඉල්ල ගන්න පුළුවන්. ඒ වගේම හැමදාම වගේ අදත් මතක් කරන්න ඕනේ මේ දාන්නේ දැනට මෙතන තියෙන මිල ගණන්. ඉතින් කාලයක් යනකොට මේ මිල ගණන් අනිවාර්යයෙන්ම වෙනස් වෙන්න පුළුවන්. එවන මේ සුන්දර ලොකේෂන් එක ගැන තවත් විස්තර දැනගන්න වගේම බුකින් එකක් කලින් දාගන්න ඕන නම් මං ඔයාලට නම්බර්ස් දෙකක් දෙන්නම්. ඒ දෙකෙන් එකට කෝල් කරලා ඔයාලට බුකින් එකක් දාගන්න පුළුවන්. එක නම්බරයක් තමයි 0773 47 88 93. අනිත් නම්බරේ තමයි 0753 47 88 93. එහෙමනම් තවත් දවසක මේ වගේ ලස්සන තැනක විස්තර අරන් එන බලාපොරොත්තුවෙන් අදට ඔයාගෙන් අපි සමුගන්නවා. ඉතින් channel එකත් දිගටම subscribe කරලා තියාගන්න. මොකද අපේ ඊළඟ ලස්සන නවාතැනත් අපි දාපු ගමන්ම ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් නිසා. එන හැම දෙනාටම සුබම සුබ සංචාරක සතියක් වේවා..